රටේ සාර දහ පහ දෙනෙක් පුංචි දරුවෝ ටික.